උලත්වල තියෙන පිළිකාකාරකය ඉතාමත් භයානකයි. දුම් වැටි, දුම්කොළ, සිගරට් පානය, මද්යසාර භාවිතය නිසාත් මේ පිළිකා තරුණ පරම්පරාව අතරට වෙන මේ පැණිපුවක්, පුවක්වල වාණිජ නිෂ්පාදන නිසා තරුණ පරම්පරාවත් මුඛ පිළිකාවේ භයානක තත්ත්වයට ගොදුරු බවට පත්. මුඛ පිළිකාව ඇත්තටම වෙනත් ඉන්ද්‍රියක වගේ ශරීරයේ ඇතුලෙන් ඇති වෙලා කෙලින්ම එන එකක් නෙමෙයි. ඕන කෙනෙකුට පේන්න මතුවෙන දෙයක්. පිළිකාව අපිට ස්වයං මුඛ පරීක්ෂාවකින් හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම රතු ලපයක්, සුදු ලපයක්, රතු හෝ සුදු මිශ්‍රිත ලපයක්, ඒ වගේම කට අරගන්න බැරි ශ්ලේෂ්මල පටලයේ ඝනවීමෙන් ඇතිවන තත්ත්වයක් ඇති වුණොත් ඉක්මනින්ම වෛද්‍යවරයෙක්, විශේෂයෙන්ම දන්ත වෛද්‍යවරයෙක්, බාහිර රෝගී අංශයක වෛද්‍යවරයෙක් හෝ පිළිකා මර්දන ගන්නා මධ්‍යස්ථානවලට යොමු වීමෙන් මෙම පිළිකාව හඳුනාගත හැකියි. එතකොට මේ මුඛ පිළිකාවේ අදියර තියෙනවා ස්ටේජ් 1 to 4. එතකොට අපිට ගොඩාක් බහුලව 1 2 අතර එනවා නම් ඉක්මනින්ම මුඛ පිළිකාවට හොඳින් ප්‍රතිකාර කරලා ලොකු හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒ වුණාට 3 4 අවස්ථාවටපත් වුනහම ඒක සංකීර්ණතාවයකටපත් වෙනවා. ප්‍රතිකාරමයට ඇත්තටම ශල්‍ය ප්‍රතිකාරට අමතරව විකිරණ ප්‍රතිකාර ක්‍රමත් තියෙනවා. එතකොට අපි මේ මුඛ පිළිකාව හඳුනාගත්තු රෝගියා මුඛ පිළිකාවට ප්‍රතිකාර කරලා එයා ප්‍රතිස්ථාපනය කරන තේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලොකු පිරිවැයක් දරන්න සිද්ධ වෙනවා. එතකොට ඒ අඳුනා ගන්න කරන ස්කෑන් පරීක්ෂා, ඒ වගේම පටක පරීක්ෂා, ඒ වුණාට මේක තාමත් සුළු ශල්‍ය කර්මයක් නොවේ. ඒ ශල්‍ය කර්මයේ මුඛයේ ඇති පටක ඉවත් කළා, ඒවා ප්‍රතිස්ථාපනය කළා, ඒ වගේම එය පැතිරෙන්නේ විශේෂයෙන්ම වසා ගැටිති වලින්. එතකොට බෙල්ල ආශ්‍රිත වසා ගැටිති අයින් කිරීමේ ශල්‍ය කර්මයක් ඒකම සිද්ධ කරේ. එතකොට ඒ වසා ගැටිති තියෙන්නේ මොළයට සපයන ප්‍රධාන රුධිර නාලත් එක්ක. එතකොට මේක ඉතාමත් සංකීර්ණ ශල්‍ය කර්මයක්. ඒ වගේම පැය 1-2කින් ඉවර කරන්න බෑ. පැය 7-8ක් ගොඩක් ඒවට යනවා. ඒ වගේම මේ පුද්ගලයාව ඊට පස්සේ දැඩි සත්කාර එකකකට දාන්න ඕනේ. ප්‍රතිස්ථාපනය සඳහා රජයට ලොකු පිරිවැයක් යනවා. ඒ වගේම අපි ඒ රෝගියා ගැන බැලුවොත් රෝගියාගේ මුඛය කියන්නේ තමන්ගේ ගුණාත්මක භාවය රඟදා දෙන මුහුණ. එතකොට මේ මුහුණේ ශල්‍ය කර්මයක් කිරීමෙන් මුහුණ විකෘති වෙනවා. මුහුණේ ඊටමත් ඒ කියන්නේ ඒ කාර්යයන් කිරීමේ ප්‍රබලතාවය නැති වෙලා යනවා. එතකොට පුද්ගලයාත් සමාජයේ වශයෙන් මානසික පිරිහීමකටපත් වෙනවා.